ආයුබෝවන්. ඔන්න අද රෙකෝඩින් ඔට්ටෙල්ගේ YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔබට අපි අද ගෙනෙන ජ්‍යෝතිෂ පාඩමේ අන්තර්ගත වෙන්නේ ලාභ ලැබීම. එහෙම නැත්නම් මුදල් ඉපයීම. ඒ කොතනද කේන්දරේ කියවෙන තැන? ඉතාමත්ම විශේෂ භවය වන 11 වෙනි භවයේ ගැන තමයි අද අපි කතා බහ කරන්නට යන්නේ. මුදල් ගැන ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න, සල්ලි ලැබීම් පිළිබඳ ප්‍රශ්න, යම්කිසි ඉන්වෙස්ටර් කල්ලා ආයෝජනය කළ එක ප්‍රොෆිට් ගන්න ඒ වගේ ප්‍රශ්න. ඔබට අනන්තවත් ඒ වගේ කේන්දර නම් හමු වේවි. ජන්ම පත්‍ර පරීක්ෂා කරන්නම් විදිහට අපේ අනාගතයේදී. එහෙනම් ඒ තැන ගැන කතා කරද්දී අතහරින්නම බැරි භාවය 11 වෙනි භාවය. ඉතින් මේ නිසා ඔබ අනිවාර්යයෙන්ම ඒ ගැන විශේෂිත අවධානය යොමු කරලා ජන්ම පත්‍ර බලන්නට ඕනි. හරි. දැන් මේ විදිහේ ජන්ම පත්‍ර බලන්නට ඔබ යම්කිසි පුහුණුවක් එහෙම නැත්නම් දැනුමක් මේ recording.lk ආයතනයේ මේ වැඩසටහනින් ලබනවා. හැබැයි ඒ ප්‍රමාණවත්ද ඔබට මේ විනාඩි කිහිපය තුළ ලබා දෙන දේ ප්‍රමාණවත්ද ජන්ම පත්‍රයක් බලන්න නැකතක් හදන්න ඒ කරුණු කාරණා දැන කියාගන්න කාලය ප්‍රමාණවත් මදිනේ. එහෙනම් ඔබට ඒ සහතික පත්‍රයක් සමග පාඨමාලාවක් හදාරන්නට හැකියාවක් තියෙනවා. දිවයින පුරාම විකාශනය කරන මේ recording.lk ආයතන සූම් හරහා විකාශනය කරන ඒ සහතික පත්‍ර ජ්‍යොතිෂ්‍ය පාඨමාලාවට ඔබට අයදුම් කරන්න පුළුවන්, සම්බන්ධ වෙන්න පුළුවන්. තිරේ දිස්සෙන WhatsApp අංකයට ඔබ මැසේජ් එකක් පණිවිඩයක් තිබ්බොත්. එහෙම නැත්නම් ඔබ ජ්‍යොතිෂ්‍යට කැමති නැති කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙම වුණත් ඔබට පුළුවන් වාස්තු විද්‍යාව පැත්තෙන් ඒ ගැන පරිචයක් ලබා ගන්න, දැනුමක් ලබා ගන්න, නිවාස පරීක්ෂා කරලා දීලා සේවාලාභීන්ට සහනීය සේවය සලසන්නට. එහෙනම් ඔබට කරන්න තියෙන්නේ ඔබට ඒ අවශ්‍යතාවය, එහෙම නැත්නම් මට වාස්තුවේදීක් වෙන්නට අවශ්‍යයි කියන කාරණේ හරි, ඒ පාඩමට සම්බන්ධ වෙන්න කාරණේ අවශ්‍යයි හරි, ඔබට පුළුවන් ඒ විදිහට WhatsApp පණිවිඩයක් තියන්නට. හොඳයි, දැන් අපි කතා කරන්නේ අද 11 වෙනි භාවයේනේ, ඉතාමත්ම වැදගත් වෙන භාවයේනේ. ඉතින් මේකෙදි අර කිව්වා වගේම ඔබට ආදායම ගැන කේන්දරේ බලන්නට කිව්වොත් මෙන්න ගන්න වෙන භාවය. ආදායම ඉන්කම් එක ගැන කියනකොට අපිට බලන්න වෙන භාවය. එහෙම නැත්නම් එතනදී තාමත්ම අතහරින්න බැරි තරම් වැදගත්කමක් තියෙන භාවය තමයි 11 වෙනි භාවය කියලා කියන්නේ. ඒ වගේම අපිට 11 වෙනි භාවය මොනකටද වැදගත් වෙන්නේ? මේ පුද්ගලයා කොච්චර සෞභාග්‍යමත්ද කියන කාරණය. සෞභාග්‍ය කොයි තරම් දුරට උතුරා යනවද, කොයි තරම් දුරට ගලා හැලෙනවද කියන කාරණය. ඔන්න 11 වෙනි භාවය කොතරම් දුරට ඉසුරුමත් බව ලබන්නට ඒ වාසනාවන්ත ස්වභාවය එතනින් ඉස්මතු කරනවද කියන කාරණේ 11 වෙනි දින ප්‍රබලත්වය තුළ කියවෙනවා. ඊළඟට තව මොන වගේ දේවල්ද මේ 11 වෙනි තුළ කියවෙන්නේ කියන කාරණේ අපි දැන කියා ගන්න. විශේෂම සත්වයන් පිළිබඳවත් කියවෙනවා. සත්වයන්. ඉතින් මේ විදිහට අපිට ඇති කරන සතුන් වෙන්නත් පුළුවන්. ආශ්‍රිත සතුන් වෙන්නත් පුළුවන්. ඒ අතුරුදහන් වී මිය යාම ආදී වෙන්නත් පුළුවන්. ලැබීම් ආදී වෙන්නත් පුළුවන්. එන්නේ ඒ දේවල් සියල්ලම ආවරණය වෙන ප්‍රධාන භාවයක් බවට 11 වෙනි භාවයේ පත් වෙනවා. ඉතින් මෙහෙනම් මේ 11 වෙනි භාවය කියලා කියන්නේ කේන්දරයක අතිශය වැදගත් ආර්ථික මධ්‍යස්ථානය වගේ තැන. මුදල් පැත්තෙන්, හොයන පැත්තෙන්, හම්බ කරන පැත්තෙන්, ආදායම් මාර්ග පැත්තෙන්, නව උපායන ශිල්පීය ක්‍රම පැත්තෙන් ඔබට විවිධ පලාපල කතනයන් කරද්දී ඉස්මතු කරලා කරන කතනයක් බවට පත් වෙනවනේ. එහෙම නැත්නම් වැඩිපුර අහන ප්‍රශ්නයක් බවට පත් වෙනවනේ, මගේ ආදායම් මාර්ග මොන වගේ වෙයිද කියලා, මගේ පටන් ගන්න යන බිස්නස් එකට මොන වගේ බලපෑමක් වෙයිද, මං හරියට ඒ වගේ ඒ ලාභ උපයයිද කියන ප්‍රශ්න වගේ දේවල් අහනවනේ මේ ජන්ම පත්‍ර පරීක්ෂා කරන අවස්ථාවේදී. ඉතින් එහෙනම් අනිවාර්යයෙන්ම වැදගත් වෙන භාවය. ඉතින් මේ තරම් සරලව ඔබට මේ කරුණු කාරණා කියලා දෙන්නේ ඔබට බොහොම පැහැදිලිව මේ කටයුතු බොහොම රසවත්ව ඉගෙන ගන්නට අවශ්‍ය පසුබිම නිර්මාණය කරන්නට. ඉතින් recording.lk ආයතනය මගින් තමයි ඔබට මේ කාරණාව ඉෂ්ට සිද්ධ කරලා දෙන්නේ. ඉතින් ඒ ආයතනෙ ඊට අමතරව ඔබට හැකියාවක් තියෙනවා විවිධ
නිෂ්පාදනය ලබා ගන්න. නිෂ්පාදනය කියලා කියන්නේ අපි හිතමුකෝ ඔබට ගීතයක් ගායනා කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා වෙන්න පුළුවන්. නිවේදන හැකියාවක් තියෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට පටිගත කිරීම හැකියාවක් තියෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube ආදී ඒ සංස්කරණ හැකියාවක් තියෙනවා වෙන්න පුළුවන්. ඒ ඉතින් එවැනි විවිධ හැකියාවන් තියෙන ඔබට කදිම තෝතැන්නක් තියෙනවා recording.lk ආයතනයේ. ඉතින් ඔබට ඒ ආයතනට ඇවිල්ලා ඔබට ඒ කටයුතු සම්බන්ධ වෙන්න පුළුවන් දායක වෙන්න පුළුවන් ඔබගේ නිර්මාණයන් එකතු කරන්න පුළුවන්. ඉතින් එවැනි අවස්ථාවකුත් වේදිකාවකුත් ඒ තැන නිර්මාණය වෙලා තියෙනවා. හරි. දැන් අපි කතා කරමින් හිටියේ මෙන්න මේ 11 වෙනි භාවයේ සුවිශේෂීව තියෙන වැදගත්කම එහෙම නැත්නම් එහි තියෙන අගය පිළිබඳවනේ. ඉතින් අපේ ජීවිතවලට එහෙම නැත්නම් අපි සේවාව ලබා දෙන සේවාලාභියාගේ ජීවිතවලට ආලෝකයක් ලබා දෙන ස්ථානයක් බවට මේ 11 වෙන කියන කාරණය ඔබට ඉතාමත්ම හොඳින් පැහැදිලි ඇති මේ අපි පැහැදිලි කරපු පැහැදිලි කිරීමත් එක්ක. ඒ නිසා අනිවාර්යයෙන්ම ජන්ම පත්‍රයේ මේ භාවයන් 12 තුළ සුවිශේෂීම භාවය වෙන 11 වෙන ගැන අනිවාර්යයෙන්ම ජන්ම පත්‍ර පරීක්ෂා කරන්න විදිහට ඔබ අවධානය යොමු කළ යුතුමයි. එහෙම අවධානය යොමු කරලා ඔබට හැකියාව තියෙනවා ඒ කටයුතු බොහොම සාර්ථකව එහෙම නැත්නම් ජන්ම පත්‍ර සාර්ථකව සේවාලාභීන්ට බලලා දෙන්නට. ඉතින් ඒක දැන් ඔබට විශේෂයෙන්ම මේ ආදායම් සෞභාග්‍ය සත්වයන් කියන කාරණා ප්‍රධාන කොටගෙන වෙනත් අතුරු කාරණා තියෙනවා. එතකොට මේකේ වෙන්න පුළුවන් මේ 11 වෙනි ආධිපති 11 වෙනි අයිතිකාර ග්‍රහය ඔතන හරි ඉන්න පිහිටීමක් වෙන්න පුළුවන්. 11 වෙනි ලැබෙන දෘෂ්ටියක් වෙන්න පුළුවන්. 11 වෙනි ආධිපති සංයෝගයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 11 වෙනි ආධිපති යෝගයක් වෙන්න පුළුවන්. 11 වෙනි යෙදෙන යෝගයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ විවිධ බලපෑම් ඔස්සේ මේ තත්ත්වයන් සංශෝධනය වෙනවා. ඉතින් ඒ කටයුතුත් ඔබ දැන කියාගෙන තමයි මේ ජන්ම පත්‍රයේ ප්‍රතිඵල කියනකොට කියන්නට අවශ්‍ය වෙන්නේ. හරි. එහෙනම් අද දිනේදී අපි මේ 11 වෙනි ගැන කතා බහ කරේ. ඉතින් 11 වෙනි සේම ජන්ම පත්‍රයේ තියෙන අනිත්තරතුරු ගැනත් ඔබට දැන කියාගෙන හොඳ පලාපල කතකයෙකු වෙන්නට එහෙම නැත්නම් හොඳ නැකත්කරුවෙකු වෙන්නට අනාගතයේදී බිහි වෙන්නට තමයි ඔබට තියෙන්නේ අපේ සූම් පාඨමාලාව ජ්‍යොතිෂ්‍ය සූම් පාඨමාලාව. ඉතින් ඒකටත් සම්බන්ධ වෙන්න ඔබට WhatsApp පරිවිඩයක් යොමු කරන්න. ඊට අමතරව වාස්තු විද්‍යා පාඨමාලාවටත් සම්බන්ධ වෙන්න කැමති අයට පුළුවන් ඒ විදිහට WhatsApp පරිවිඩයක් යොමු කරලා සහතික පත්‍ර පාඨමාලාවට සම්බන්ධ වෙන්න recording.lk ආයතනයේ මුළු දිවයින පුරාම විකාශනය කරන විදිහට තමයි අපි මේ පාඨමාලාව පැවැත්වෙන්නේ. ඉතින් ඒකට සම්බන්ධ වෙන්නටත් ඔබට ආරාධනය කරනවා. ඉතින් එහෙනම් අද දිනේදී ඔබ මේ දැනුම ලබන්නට ඇති අපි ඊළඟ දිනේදී බලාපොරොත්තු වෙන්නේ 12 වෙනි භාවය මොන වගේ தத்துவයක් ஏද මොන වගේ කරුණු காரணා කියවේද කියන காரணය ජන්ම පත්‍රත් එක්ක සංසන්දනය කරමින් ඔබට ඉදිරිපත් කරන්නට. එතකොට ඔබ ජන්ම පත්‍ර පරීක්ෂාවේදී කිතාමත්ම වැදගත් වෙවිමින් 12 වෙනි භාවයේ තියෙන தத்துவයත්. එහෙනම් අද දිනේ වැඩසටහනෙන් අපි ඔබෙන් සමුගෙන යනවා. ආයිබෝවන්.